Hello guys, ඔන්න වෙනද වගේම ගොඩක් වැදගත් අලුතෙම වීඩියෝ එකක් අරන් ආවා මම අදත් ඔයාලා වෙනුවෙන්. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ කොහොමද නිවැරදිව zip file එකක් හදාගන්නේ කියලා. වීඩියෝ එක තප්පරයක්වත් skip නොකර බලන්න. තාමත් ඔයාලා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එක ඉස්සරහට.